මං පල්ලා දෙන්නම් මේ. මං පල්ලන්න. අඳෝ බොල කොල්ලනේ ඈන් අර ගේට්ටුවෙත් එහාට ගියා කොල්ලත් අරගෙනම යන්න එපා කියන්නේ ඈ. ඔව් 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 ඔව්. ඔය මැරෙන්නේ හදන්නේ? නෑ බං ගැඩි සුද්දු. මොකද්ද බං මේ උඹ බයික් එක පදින කැත. මට අරහෙට සද්ද ඇහිලා මං මේ ආවේ. අකෝ මැරෙන්නේ හදන්නේ කියලා මගෙන් අහන්නේ උඹ මැරෙන්නේ හදන්නේ. නේ බැහැ බං මේ බයික් එක පැද ගන්න දන්නේ බැහැ බැහැ බං කෝ බයික් එක පදින හැටි ක්ලච් එක මේක ක්ලච් එක බැහැ බං කෝ පොඩ බැහැ බං මං කියන කට වහපන් මේ ජනකට උඹ කියලා දෙන්නේ නේද මේ ජනකට බයික් එක පැද ගන්න දන්නේ නැති උඹලා යකෝ බලාගෙන බයික් පදින හැටි බයික් අපි මෙව්වද බං. අයියේ බයික් එකට ගොඩක් ඩැමේජ්ද? මං කියන්න හැදුවේ ඒකේ බ්‍රේක් ලයිනර් ගලවලා කියලා. බොස් එක දාන්න එපා ඈ. මං දානවා. නේ. Sorry sorry sorry. ඒ කනට ඒ මසාජ් එක දාන විදිය අයියේ. අනිත් කනට නම් ඒ මසාජ් එක දාන්න එපා ඈ. මුදලාලි. මේ වැඩ ගැලපිලා තියෙන්නේ රත්රණී කාලෙකට පස්සේ රඟපාපා. පලයන් ගිහලා ටක් ගාලා අර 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 ඇඳක් හදන්න ඊ ටික ඉරුවනේ ටක් ගාලා ඒ ටික බලලා අර කබඩ් එකට ලී කැපුවා මේ කැබිනට් එක හදන්න ලී කැපුවා මේ මහත්තයා කියන්නේ මොකද්ද සිද්ධාන්තය? කියන්නේ ඕන ඕන ඕඩර් එකක් ටක් ටක් ගාලා බාර ගන්න. නෑ නෑ කිසි දෙයක් හදා ගන්න ඕනේ නෑ මුදලාලි. මට ගහක් තියෙනවා වට්ට ගන්න තිබ්බා නම් ඇති. ගස් කපන්නද අපි ඉන්නේ? කමක් නෑ කීයක් හරි එන්නේ නැත. හරි වැඩේ කරමු. වාස වෙලා ගනි චේන්සෝ එක. අපි ගස් නම් කීයක් වට්ටලා තියෙනවද නේද? කෝකද ගහ කෝකද ගහ වෙලා එනවා ටක් ගාලා කියන්නේ. මුදලාලි මේ තියෙන්නේ පොල් ගහ. පොල් ගහ, ඔව්. මේ තියෙන්නේ අපි හැමදේම කරන ලැට් එක. හැමදේම කරන ලැට් එක? ඒක ගැන එච්චර ලොකුවට හිතන්න එපා. මේ පොල් ගහ වට්ටලා දෙන්න මට ලැට් එක බේරලා. පොඩි සිද්ධාන්තයක්. මම කැමරේට කරලා. ආ බෝ නෑ මෙයා ගැන ඔයා දන්නේ නෑ. සුපිරි බාසු නෑ කෙනෙක්. එක දවසක් පොල් ගහක් තිබ්බනේ මෙහෙම නැවිලා. තව නැමිලා තිබ්බේ නේ. හරි, තව පොඩ්ඩක් නැවිලා තිබ්බේ. මෙතනින් දැම්ම වී කට් එක. වැට්ටුවා කියන්නේ පොල් ගහ මේ පැත්තට. අනේ හොඳයි නේ. ඔයා ගිහිල්ලා පොල් ගහ වැටතර ඉරක් අදින්නකෝ. ඉරක් අදින්නකෝ. මුදලාලි යන්. මේ මේ මුදලාලි මට කොහොම හරි පොල් ගහ වට්ටලා දෙන්න ලැට් එක බේරලා හොඳේ. හරි හරි හරි. මුදලාලි ලැට් එක නම් බේරලා. ඒක බය වෙන්න එපා ඔයා ඉන්නකෝ. මුදලාලි ලැට් එක බේරලා. පොඩ්ඩක් ඉන්නකෝ. තමුසේගේ මාර වදයක්නේ තියෙන්නේ. ඒ තමුසේට විශ්වාස නැද්ද? හරි ගහ කපන කන් ලැට් එකේ ඉන්නවා මම. වාස උඹ කප්පන්. කොහොමද අපේ බොස් නෑ වෙල්ලගේ වැඩ? තමුසේ රීවනේ. නෑ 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 මම ඇතුලේ රීවේ නෑ. වාඩි වෙලා හිටියා විතරයි. ලැට් එක නම් බේරුණා. මොන ගැට වෙලා තියෙන දේ. ખતમ බයි බයි. காலை வந்த வேலை தொடங்கு மாலை வந்த சிரிப்பு வழங்கு மரம் இருந்தா வடிவம் வரும் கைத்திறன் இருந்தா அழகு.